දැන් ගිය සතියේ මං 100ට 400 ගානක ගේන් එකක් ආවා. පළවෙනි දවසේ ආවට වැඩිය දැන් ලොකු නොලෙජ් එකක් තියෙනවා ට්‍රේඩින් ගැන. ඒ හැම දෙයකටම සර්ට ස්තුතියි. මං ජොබ් එකක් කරන ගමන් මෙතනට ආවේ. ෆෝන් එකේ දැකලා තියෙන TikTok එකේ එහෙම ක්‍රිප්ටෝ ට්‍රේඩින් ගැන. ඒ වුණාට ඇනලයිස් කිසිම දෙයක් කරන විදිය දැනගෙන තිබ්බේ නෑ. ස්පොට් ට්‍රේඩින් වත් දැනගෙන තිබ්බේ නෑ. ඒ වුණාට මෙතනට ආවට පස්සේ සර් පළවෙනි දවසේ ලෙසන් එක කරද්දි ඔක්කොම වගේ තේරුණා ස්පොට් ට්‍රේඩින් ගැන. ඊට පස්සේ ඇනලයිස් කරන ට්‍රේඩ් එකක් ඕපන් කරන විදිය මං දැනගෙන හිටියේ නෑ. දැන් ඇත්තටම පුළුවන්. දැන් ගිය සතියේ මං 100ට 400 ගානක ගේන් එකක් ආවා. ඒ සර් කියලා දීපු සේරම දේවල් උනන්දුවෙන් අහගෙන ඉඳලා සර් කියලා දෙන අඩුවක් නැතුව අපිට කිසිම දෙයක් බැරි වෙන්නේ නෑ. අපිට කියලා දේ සේරම තේරෙනවා. මම මෙතනට ආවේ මගේ හීන හැබෑ කරගන්න. සර්ටයි සපෝට් ටීම් එකට ගොඩක් පිං. මම යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්. දැන් ඩිග්‍රී එක ඉවර වෙන ළඟයි. මේ ආයතනය ගැන දැනගත්ත මගේ යාළුවෙක්ගෙන් මාර්ගෙන්. එයාත් මේ ආයතනයේම ඉගෙනගෙන දැන් ගොඩක් සාර්ථක වෙලා ඉන්නවා. එයාත් සජෙස්ට් කරපු හින්දා ට්‍රේඩින් ගැන ගොඩක් කාලයක් තිස්සේ හෙව්වා හොඳ තැනක් ඉගෙන ගන්න. YouTube වල TikTok වල ගොඩක් වීඩියෝස් එහෙම දැක්කා මේ ආයතනය ගැන, ඉක්වෙස්ටෙක් ගැන. පළවෙනි දවසේ ආවට වැඩිය දැන් ලොකු නොලෙජ් එකක් තියෙනවා ට්‍රේඩින් ගැන. ඒ හැම දෙයකටම සර්ට ස්තුතියි. ගොඩක් සරල විදියට ඉගැන්නුවා හැම කෙනෙක්ටම තේරුම් ගන්න පුළුවන් වෙන්න. ඒ වගේම සපෝට් ටීම් එකටත් රෑ 11ට 12ට මැසේජ් දැම්මා ඩවුට් එකක් වෙලා ඒ හැම එකටම රිප්ලයි කරලා ඒ හැම දෙයකටම සර්ටත් සපෝට් ටීම් එකටත් ස්තුතියි.